Hello, welcome back to cosmetics.lk YouTube channel. ගොඩක් දෙනෙක් මේ ප්‍රොඩක්ට් එක හොයනවා මේ වෙනකොට. කොරියාවේ වගේම ලංකාවෙත් මේ ප්‍රොඩක්ට් එක දැන් ගොඩක් ජනප්‍රියයි. ඒ තමයි Centelin 24 Madeca Time Reverse Cream එක. මේ ප්‍රොඩක්ට් එක කොච්චර ජනප්‍රියද කියනවා නම් කොරියාවේ විතරක් මේ ප්‍රොඩක්ට් එක මේ වෙනකොට මිලියන 80කට අධික සංඛ්‍යාවක් අලෙවි වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ ප්‍රොඩක්ට් එකෙන් ලැබෙන ගොඩක් හොඳ ප්‍රතිඵල සහ මේකෙන් ස්කින් එක ලස්සන වෙනවා විතරක් නෙමෙයි, ඔයාගේ තරුණ පෙනුම වැඩි කරනවා වගේම ඔයාගේ වියපත් පෙනුම නැති කරලා ඔයාව අවුරුදු ගාණක් පිටිපස්සට අරගෙන එනවා. ඒ කියන්නේ ලස්සන තරුණ පෙනුමක් ලබා ගන්න මේක ගොඩක් උදව් කරනවා. ඉතින් අපි බලමු මොකද්ද මේ මැඩෙකා ක්‍රීම් එක, ඇයි මෙච්චර මේක ජනප්‍රිය වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඊට කලින් ඔයගොල්ලන් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊටත් අමතරව මේ වගේම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගත්තොත්. අද අපි කතා කරන්න යන මේ මැඩෙකා ටයිම් රිවර්ස් ක්‍රීම් එකේ විශේෂත්වයක් තියෙනවා. ඊට කලින් කියන්න ඕනේ අපි අවුරුදු 30 35 වෙනකොට අපි වයසට යන්න පටන් ගන්නවා. එතකොට ගොඩක් වෙලාවට අපේ සමේ wrinkles, fine lines, skin එක සැග් වෙනවා, ඉලාස්ටිසිටි එක අඩු වෙනවා, ඩල් වෙනවා, ඩාර්ක් වෙනවා. මේ වගේ ගොඩාක් ප්‍රශ්න ඇති වෙනවා. ඉතින් අපේ පෙනුම ලස්සනට තියාගන්න තරුණ විදිහට දීර්ඝ කාලයක් මේ තරුණ බව රැකගෙන යන්න අපි හොඳ ප්‍රොඩක්ට්ස් යූස් කරන්න ඕනේ, හොඳ සප්ලිමන්ට්ස් වගේ දේවල් යූස් කරන්න ඕනේ. මේක ඉතාමත්ම වැදගත්. එහෙම වුණොත් ඉතින් ඔයාට ඔයාගේ තරුණ බව ලස්සන ලොකු කාලයක් රැකගන්න පුළුවන්. ඉතින් මේ මැඩෙකා ක්‍රීම් එක කතා කරොත් මම අර කලින් කිව්වා වගේ ඒජින් සයින්ස් වලට විතරක් නෙමෙයි. මේ ක්‍රීම් එක ඔයාගේ ස්කින් එකේ හිතන්නකෝ බ්ලීචින් ප්‍රොඩක්ට් එකක් යූස් කරලා බ්ලීචින් ආසාත්මිකතාවයක්, බ්ලීචින් නිසා ඩැමේජ් වෙච්ච ස්කින් බැරියර් එකක් තියෙන කෙනෙක් නම් ඔයා මේ මැඩෙකා එකේ ක්‍රීම් එක ගොඩක් හොඳයි. මොකද මේ මැඩෙකා ක්‍රීම් එක හීලින් ක්‍රීම් එකක්. ස්කින් එක හොඳට හීල් කරන්න ඉතාමත්ම හොඳයි. ඒත් එක්කම කෙමිකල් පීල්ස් නැත්තම් කෙමිකල් එක්ස්ෆොලියේටර්ස් ඕනවටත් වඩා යූස් කරලා ඔයාගේ ස්කින් එක ඉරිටේට් වෙලා නම් තියෙන්නේ, ඕවර් ඩ්‍රයි වෙලා නම් තියෙන්නේ, මේ ප්‍රොඩක්ට් එක ඉතාමත්ම හොඳයි. ඒ වගේම ඔයාගේ ස්කින් එක ගොඩක් UV කිරණයන්ගෙන් හානි වෙලා තියෙනවා නම්, සන් බර්න්ස් ඇති වෙලා තියෙනවා නම්, ඒත් එක්කම කියන්න ඕනේ ඩීහයිඩ්‍රේෂන් එකක් ඔයාගේ සමේ තියෙනවා නම්, ඒ කියන්නේ වතුර මදිකම නිසා ඔයාගේ ස්කින් එකට ගොඩක් ඩීහයිඩ්‍රේට් වෙලා තියෙනවා නම්, විශේෂයෙන් ඩ්‍රයි වෙලා තියෙනවා නම්, ඩල් වෙලා තියෙනවා නම්, මේ ප්‍රොඩක්ට් එකෙන් හොඳ ග්ලෝ එකක් ගන්න, මේ ඩීහයිඩ්‍රේෂන් එක නැති කරලා හොඳ හයිඩ්‍රේෂන් එකක් ගන්න ඔයාට ගොඩක් උදව් කරනවා. මොකද මේක හීලින් ක්‍රීම් එකක් නිසා. ඒත් එක්කම කියන්න ඕනේ මේක හරිම ජෙන්ටල් ෆෝමියුලා එකක්. ඒ වගේම මේකේ ඇන්ටි ඒජින් ප්‍රොපර්ටිස් ගොඩාක් තියෙනවා. ඉතින් මේක තවදුරටත් කතා කරොත් මේක සෙන්සිටිව් ස්කින් එකක් ඇතුළුව ඔයාට නෝමල් ඩ්‍රයි මැචුවර් ස්කින් එකක් නම් තියෙන්නේ මේක බය නැතුව පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඒත් එක්කම දැන් මම මේ ක්‍රීම් එක ගැන කිව්වොත් මේක මම දැන් කිව්වනේ ඩ්‍රයි, ඒ වගේම නෝමල් මැචුවර් ස්කින් එකක් සඳහා කියලා. එතකොට මේකෙන් එන ඕගොල්ලන්ට මැඩෙකා ක්‍රීම් එක ටයිම් රිවර්ස් සීරෝ එක. මේක ගැන කතා කරොත් මේක පුළුවන් ඔයාගේ ඇක්නි තියෙනවා නම්, ඇක්නි ප්‍රෝන් ස්කින් එකක් නම් තියෙන්නේ, ඔයිලි ස්කින් එකක් නම් ඔයාට තියෙන්නේ, අන්න එහෙම ස්කින් ටයිප් එකක් සඳහා ඔයාට පුළුවන් මේ මැඩෙකා එකේ ටයිම් රිවර්ස් සීරෝ කියන මැඩෙකා ක්‍රීම් එක යූස් කරන්න. එතකොට මේකේ කී ඉන්ග්‍රීඩියන්ට් එක වෙන්නේ ආසියාටිකා සෙන්ටෙලා. ඉතින් මේකෙන් ඔයාගේ සමට ලැබෙන ප්‍රතිලාභ ගොඩයි. ඉතින් තවදුරටත් කතා කරොත් මේ ආසියාටිකා සෙන්ටෙලා එකේ එක්ස්ට්‍රැක්ට්ස් ඔක්කොම වගේ මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඇක්ටිව් එක ඒ වගේම කතා කරොත් මේකේ අන්තර්ගතයන් සෙන්ටෙලා ආසියාටිකා පෙප්ටයිඩ්ස්, සෙන්ටෙලා ආසියාටිකා hyaluronic acid, Centella asiatica ceramides, Centella asiatica vitamins, ඒ වගේම Centella asiatica proteins, මෙන්න මේ වගේ එක්ස්ට්‍රැක්ට්ස් ගොඩාක් අන්තර්ගත කරලා මේක හදලා තියෙන්නේ. ඒ නිසාම තමයි මේකට නම දාලා තියෙන්නේ මැඩෙකා ටයිම් රිවර්ස් ක්‍රීම් කියලා. ඒ කියන්නේ ඔයාගේ වියපත් පෙනුම අවුරුදු ගානකින් පිටිපස්සට ගන්න හැකියාවක් තියෙනවා මේ ක්‍රීම් එකෙන්. ඉතින් මේක ගොඩක් හොඳ නිසාම තමයි කොරියාවෙත් මේක ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන නිසා දැන් මේ වෙනකොට ලංකාවෙත් ගොඩක් දෙනෙක් මේ ප්‍රොඩක්ට් එක රීපර්චේස් කරනවා සහ මේ ප්‍රොඩක්ට් එක දැන් යූස් කරන්න අරගෙන තියෙනවා. ඉතින් ඔයා අවුරුදු 30, 35, 40 මෙන්න මේ වයස් සීමාවේ ඉන්න කෙනෙක් නම්, මීට වැඩි වයසක ඉන්න කෙනෙක් නම් ඔයාගේ ඒජින් සයින්ස් වලට ගොඩක් හොඳ බෙනිෆිට්ස් ලබා දෙන. ක්‍රීම් එකක් තමයි මේ මැඩෙකා ක්‍රීම් එක. ඉතින් ඔයා ගොඩක් දුකින් හිටියා නම් ඔයාගේ වියපත් පෙනුම නිසා නැත්තම් ඔයාගේ තරුණ බව ඔයාට රැකගන්න බැරි වුණා කියන කනස්සල්ලෙන් නම් ඔයා හිටියේ, ඔන්න ඔයාට යන්න පුළුවන් හොඳ ඔප්ෂන් එකක් මේ මැඩෙකා ක්‍රීම් එක කියලා කියන්නේ. ඒ වගේම තමයි අර ඒජින් සයින්ස් වලට අමතරව ඔයාට හොඳ හෙල්දි ලුක් එකක්, හොඳ ග්ලෝ එකක්, කැලල් නැති ලස්සන ග්ලෝ එකක් ගන්න මේ ක්‍රීම් එක ගොඩක් ඔයාට උදව් කරනවා. ඉතින් ඔයාට මේක උදේට රෑට මේ කියන ඕනම කාලෙකදී භාවිතා කරන්න පුළුවන්. මතක තියාගන්න සන්ස්ක්‍රීන් එකක් අනිවාර්යයෙන්ම භාවිතා කරන්න ඕන. මොකද දැන් අපි කිව්වනේ මේක ඒජින් ස්කින් එකකට කියලා. එතකොට මේ ඒජින් සයින්ස් පාලනය කරන්න පුළුවන් තවත් ප්‍රොඩක්ට් එකක් තමයි මේ සන්ස්ක්‍රීන් එක කියලා කියන්නේ. එතකොට ඔයා මේ ප්‍රොඩක්ට් එක යූස් කරන ගමන් සන්ස්ක්‍රීන් එක SPF 50ක්වත් තියෙන එකක් ඩේ ටයිම් යූස් කරන්න අනිවාර්යෙන්ම මතකයේ තියාගන්න ඕනේ. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ගැන කරන්න කියලා අපිට ගොඩක් දෙනෙක් කිව්වා. ඉතින් ඒ නිසාම මේ ප්‍රොඩක්ට් එක ගැන අපි ඉක්මනට කරන්න හිතුවා. සහ ඔයාට කියන්න ඕනේ ඔයාට 100%ක් ඔරිජිනල් මැඩෙකා ක්‍රීම් එක ඔයාට cosmetics.lk අපේ වෙබ්සයිට් එක හරහා මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම අපේ ෂෝරූම්ස් පහක් මේ වෙනකොට තියෙනවා ඔයාට විසිට් කරන්න පුළුවන්. ඒ අදාළ ලිපිනයන් සහ ඒ අදාළ ඩීටේල්ස් මම පල්ලෙහෙන් සඳහන් කරන්නම්. සෝෂල් මීඩියා හරහා අපිව සම්බන්ධ කරන්න පුළුවන්. ඔයාට ඕනම ගැටලුවක් තියෙනවා නම් මේ වීඩියෝ එක ගැන හරි ඕනම ඔයාගේ ස්කින් එකේ ගැටලුවක් සම්බන්ධයෙන් පළපුරුදු බියුටි ඇඩ්වයිසර්ස්ලා හරහා ඔයාට ඒ සේවාව ලබාගෙනම ඔයාට ප්‍රොඩක්ට්ස් වලට යන්න පුළුවන්. ඒත් එක්කම ඔයාට පුළුවන් මාව සම්බන්ධ කරන්න Zoom තාක්ෂණය ඔස්සේ කොහොමද අපොයින්ට්මන්ට් එකක් දාන්නේ කියන එකත් මම සඳහන් කරන්නම් වීඩියෝ එක යටින්. ඉතින් ඒත් එක්කම අපේ WhatsApp දුරකථන අංකයන් සඳහන් කරනම් ඔයාට දවසේ ඕනෑම වෙලාවක සම්බන්ධ කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මං හිතනවා ඔයගොල්ලන් කවුරුත් හොය හොය හිටපු මැජික් එකක් වගේ මැඩෙකා ක්‍රීම් එක මොකද්ද කියලා. ගොඩක් දෙනෙක් හෙව්වා මේක. ඉතින් ඔන්න අපි ප්‍රොඩක්ට් එක අරගෙන ආවා. අපි ඒකේ බෙනිෆිට්ස් කතා කරා. වැඩිදුර විස්තර ඔයගොල්ලන්ට අවශ්‍යයි නම් අපිව සම්බන්ධ කරන්න. ඒ වගේම තවත් මතක් කිරීමක් කරනවා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඒ නිසා ඒගොල්ලන්ගේ අතරත් ෂෙයා කරන ඉල්ලීමත් එක්ක අදට සමුගන්නවා. සියලු දෙනාටම සුබ දවසක්..